Hai Buan, tapi ada tunsi hati sajibu sangwade alam dekeran bersudana. Tamat unsum desa palana watawarna aktul tamaya ada dawas sedi tapi tunsi hati nabo muna gehenne. Ada api kata keran bersudana mesirin api perdana arah deti api dita sahabagi wanne jono tapi mukti permuni desa palana mandala sabika kedila alkanta mahata. Hai Buan kira betul maafili gano. Anagate anduak hadanna tiranatmaka balaya denna kiyala tamai janata vimukti peramuna pasuge kale mahamathivaranayedi vedikawala kiya sitiye. Ehema balayak denna kiyala illapu janata vimukti peramunata labenne mantri dura 4yi. Jathika laisthu mantri dura 2ak ekka 6yi. Samastha pratipalaya gattama 4.87යි. Mokada une? Canda dunne, eka yune wena mokakwad ne. Ai ehema wenne. Oh, mehemai. Dan me parlimentu candaye me swarupaya wenada parlimentu canda walata wada yam kisi wenasak tibba. Ekenne mekat me janadhipathiwaranayak wage una. Dan janawari 8 wenida ජනාධිපතිවරණය මූලික වුණේ මහින්ද රාජපක්ෂ මහත්තයව පරාද කිරීමයි මහින්ද රාජපක්ෂ මහත්තයව දිනවීමයි එහෙම නැතුව මේ මහින්ද රාජපක්ෂ මහත්තයව පරාද කිරීමයි මෛත්‍රීපාල සිරිසේන මහත්තයව දිනවීමයි නෙමෙයි මෛත්‍රීපාලද කවුද නෙමෙයි ඒ දේශපාලනේ පෙළ ගැහුනේ Mahinda Rajapaksa Mahathaya parada kirimai Mahinda Rajapaksa Mahathaya dinawimai kiyana vidiyata etakota den api niyojanaya kare Mahinda Rajapaksa Mahathayawa parada kirima kiyana moolika deshapalana kavaya athule den janawari 8 wenida Mahinda Rajapaksa Mahathaya paraduna Nevata watawak etuma agameti apekshake vidiyata andu balaya alla ganeema aramunu karagena deshapalanayata aapu eka metana visheshatwayak bawada patthuna. Api unath ape deshapalanaya pilibanda ganan balim manuwa api hituwe naha Mahinda Rajapaksa mahathaya nevata agameti apekshake vidiyata chande illai kiyala api eken janawari asanna kale e wageema etuma parajaya unata passe nawatha Mahinda Rajapaksa mahathaya me janadi me agameti apekshake kiyata ihela apita takseruwak tibbe ne kawuda Maithripala Sirisena mahathayage patten unath utsahaya tibune digatama janawari 8 wenna passe Mahinda Rajapaksa pramuka ewata pelage hiccha prabala kandayama Sri Lanka Nidahas Pakshaya patthakata tiyanna puluwanna nama yojana nodi inna Sri Lanka Nidahas Pakshayai Maithripala Sirisena mahathayai Chandika Kumarthunga metiniyai tawa durata giyot helawurume samaharata Sarath Ponsekara mahathaya ඒ වගේ කට්ටිය මේ එකතු වෙලා එක්තරා ආකාරයකට සම්දානයක් විදියට පාර්ලිමේන්තු මැතිවරණයට එන්න තමයි සැලැස්ම ක්‍රියාත්මක වුණේ. ඒ කියන්නේ ජනවාරි 8 වෙනිදා පස්සේ. නමුත් මෛත්‍රීපාල සිරිසේන මහත්තයාටත් ඒ උත්සාහය ගත්ත අයටත් බැරි වුණා. මහින්ද රාජපක්ෂ මහත්තයාන එක වළක්වන්න. එතුමා අගමැති අපේක්ෂකයා විදියට ආවා. නැවතත් මොකද වුනේ මේ පාර්ලිමේන්තු ඡන්දයත් ආපහු මහින්ද දිනවන මහින්ද පරද්දන ඡන්දයක ස්වරූපයකටපත් වුණා. අවසාන වෙනකොට. ඉතින් ඒක විසින් මහින්ද රාජපක්ෂ මහත්තයාව පරාද කරන්න ඕන කියන ගොඩි හිටපු අය එතුමා පරාද කිරීම මූලික කරගෙන අලියට කතර ගහන තැනකට තල්ලු වුණා. අර ඒක විසින් අපි බලාපොරොත්තු වෙච්ච
chanda pramana apita labunne dan mahinda dinai wage kiyana tanakata antim wenakota aawa nisa tika paawena chanda daayaka mahinda virodhi paawena chanda daayaka bahutaraya tal wela giya eksat jathika pakshayata eka hondata peena dan eksat jathika pakshaya oya oita aasanna kaale wenakota chanda laksha 25 kata vithara seema wela thibbe eksat jathika pakshaya lesa labena chanda namut meka laksha 50 kata vithara ආසන්න ප්‍රමාණයක් දක්වා වර්ධනය වුණා. ඒ නිසා මේ අපි බලාපොරොත්තු වෙච්ච ඉලක්කය ආවේ නැහැ. ඒ නිසාද ජනතා විමුක්ති පෙරමුණට මේ තත්ත්වය ඇති වුණේ. සමහරව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රතිඵලය දිහා බලලා කියන කාරණයක් තමයි ජනතා විමුක්ති පෙරමුණ හැසිරුණේ ඔය ආසන්න ඡන්ද දෙකේදීම. ජනතා විමුක්ති පෙරමුණ හැසිරුණේ රනිල් වික්‍රමසිංහ මහතාට වාසි වෙන විදිහට කියලා. ජනතා විමුක්ති පෙරමුණ අඹගහට ගල් ගැහුවා රනිල් වික්‍රමසිංහ මහත්තයා රොඩක්කු අල්ල ගන්න කියලා. එතකොට අඹගෙඩි ටික රනිල් වික්‍රමසිංහ මහත්තයා හොලගත්ත ජනතා විමුක්ති පෙරමුණට ගිඩි නෑ කියලා. මෙහෙම මේ මේක නෙමෙයිද ඇත්තට මුනේ ඔබතුමන්ලාගේ හැසිරීම රනිල් වික්‍රමසිංහ මහත්මයාට වාසි වෙන විදිහට නෙමෙයිද සිද්ධ වුනේ. රනිල්ට වාසි වුණා. දැන් මේකයි උතන දෙන ප්‍රශ්නේ දැන්. දැන් ලංකාවේ දේශපාලනයේ දැන් මේ ප්‍රධානයයි කියන පක්ෂ දෙකකට බෙදලා තියෙනවානේ. දැන් එක්සත් ජාතික පක්ෂය බලේ ඉන්න කාලේ අපි උදාහරණයකට ගමුකෝ 2001 මෑත කාලේ ඊට කලින් 2001 සිට කියලා අපි ගමුකෝ 2004 විතර වෙනකන් රනිල් ළඟමෙතේ හිටියද හිටියනේ දැන් ඒ කාලේ අපි එක්සත් ජාතික පක්ෂයට ප්‍රහාරයක් එල්ල කරානේ තද රිගේනියන් ශ්‍රී ලංකා වැඩසටහන එතකොට ප්‍රභාකරන් එක්ක අත්සන් කරපු ගිවිසුම ඒවා පදනම් කරගෙන සාගත කරන්න ගිය ප්‍රතිසංස්කරණ පදනම් කරගෙන අපි දවන්ත විවේචනය ගොඩනැගුවා. දැන් ඒ ගොඩනගනකොට ඒකේ වාසියක් ශ්‍රී ලංකාවේකට යනවනේ. ඒක වළක්වන්න බෑ. එතකොට තමයි කියන්නේ අපි චන්ද්‍රිකාගේ සාරිපොටි කියන වාක්‍යයෙන් එතකොටනේ. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ බලයේ ඉන්නකොට ඒකත් එක්ක අපිට යම්කිසි විවේචනයක් සටනක් අපි ගොඩනගනකොට දැන් අපි ඡන්දපද නමින් ගත්තම තාම ඉන්නේ තුන්වෙනි තැනනේ රටි ඡන්දපද නමින් එතකොට අර දෙවෙනි තැන ඉන්න බලවේගයට වාසියක් යනවා මොකද අර පළවෙනියා පරද්දන්න නිතරම දෙවෙනියාව තෝරගන්න සංස්කෘතියක් නිර්මාණය වෙලා තිබෙනවා එතකොට UMP ආණ්ඩුවක් තියෙනකොට අපි කරන දේශපාලනේ වාසියක් එක්තරා දුරකට ශ්‍රී ලංකාවයකට යනවා ශ්‍රී ලංකා ආණ්ඩුවක් තියෙනකොට අපි ඒකට විවේචන එල්ල කරනකොට ඒකට මැදි මැදිහත් වෙනකොට ඒකේ වාසියක් UMB එකට යනවා. ඉතින් ඕක කවදා හරි අපිට වෙනස් කරගන්න තියෙන්නේ අපි දෙවෙනි තැනට එන්න ඕනේ. ඒක අපි ඒ උත්සාහ කරමින් ඉන්නවා. එහෙම නැත්නම් අර දෙපැත්තටම සමාන්තරව දේශපාලනය විවේචනයක් එල්ල කරන්න පුළුවන් වෙන වර්ගයේ දේශපාලන වටපිටාව නිර්මාණය වෙලා තියෙනවා. දැන් එහෙම කාලයක් තිබ්බා. උදාහරණයක් ගත්තොත් 94න් පස්සේ චන්ද්‍රිකා කුමාරතුංග මෙතනියගේ පාලන කාලේ ඉතා ඉක්මනින්ම එක්සත් ජාතික පක්ෂයේ ආර්ථික සහ දේශපාලන ප්‍රතිපත්ති වල ස්වරූපයට චන්ද්‍රිකා කුමාරතුංග මෙතනිය හැසිරෙන්න පටන් ගත්තා. ඇයි ඒකේ ශ්‍රී ලංකාව අයින් කළ බලය බෙදීම ගත්තා. එතකොට සුදු නෙළුම් ආදි වශයෙන් මේ ව්‍යාපාර ගියා. නමුත් ඒ ඉතිහාසයේ දිහා බැලුවම ජනතා විමුක්ති පෙරමුණ තුන්වෙනියට තමයි එදත් හිටියේ පක්ෂයක් විදිහට දේශපාලන පක්ෂයක් විදිහට. නමුත් ජනතා විමුක්ති පෙරමුණ තුන්වෙනියට උවත් තිරණාත්මක සාධකයක් විදිහට කටයුතු කරා. එන්න ඔබතුමන්ලාගේ ජනතා විමුක්ති පෙරමුණේ තිබිච්ච ගෙඩි ප්‍රමාණය වැඩි වෙනවා. ඔඩොක්කුවේ තිබිච්ච ගෙඩි ප්‍රමාණය වැඩි වෙනවා. මන්ත්‍රී සංඛ්‍යාව වැඩි වෙනවා. නමුත් මෙවර හැසිරීම ගත්තම ඊට වඩා වෙනස්. දැන් ඇයි ඒ තත්ත්වය ඇති වුණේ? ඒ කියන්නේ මේම යථාර්ථ ඒ කියන්නේ ආර්ථිකමය අරගල ස්වරූපයක් දේශපාලනේ උඩට එනකොට يعني ආර්ථිකයේ මූලික කරගත්ත ස්වරූපයේ අරගල සහ සටන් සහ දේශපාලනයක් ඉහළට එනකොට ඒ UMP එකටයි ශ්‍රී ලංකාවයකටයි සමාන්තර විවේචනයකට පෙළ ගැහෙනවා දැන් දේශපාලන ප්‍රතිසංස්කරණ මූලික කරගෙන
සමාජ සාකච්ඡාවක් ගොඩනැගෙනකොට දැන් උදාහරණයක් ගත්තොත් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පාලන සමය පදනම් කරගෙන එල්ල වෙච්ච විවේචනය තියෙන්නේ වැඩිපුර දේශපාලන ප්‍රතිසංස්කරණ ඉල්ලලා. ඒතකොට දේශපාලන ප්‍රතිසංස් අපි තුමුකෝ විදායක ජනාධිපති ක්‍රමය අවශ්‍ය කිරීම ප්‍රජාතන්ත්‍රවාදය යහපාලනය මාධ්‍ය නිදහස ඒ ආර්ථික සටන් පාඩ නෙමෙයි. ඒතකොට මෑත කාලේ ගොඩනැගුණේ ඒවා වැඩිපුර. ඒවා ගොඩනැගෙනකොට අර ඒ ඒ දේශපාලන ප්‍රතිසංස්කරණත් එක්ක සම්බන්ධ වෙන බලවේග ලොකුයි. එතකොට අර සමාන්තර විවේචන දැන් අවුරුදු 20ක් පාලනය කරපු මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පාලනයටයි රනිල් වික්‍රමසිංහ මහත්තයා අවුරුදු 20ක් විපක්ෂයේ ඉඳලා ඡන්දේ ක්‍රියාවලියකට එනකොටයි සමාන්තර දේශපාලන විවේචන දෙපැත්තට එල්ල කරන්න එකක් දේශපාලන යථාර්ථය ඇතුලේ නැහැ. අපේ ඔළුව ඇතුලේ අපිට තියෙන කියා ගන්න පුළුවන්. නමුත් දේශපාලන යථාර්ථය ඇතුලේ නැහැ. දේශපාලන යථාර්ථය ඇතුලේ ඉන්නේ එක දිගට කාලයක් දැන් මේකේ දේශපාලන බලයේ ඉන්න ප්‍රවාහයට තමයි විවේචන එල්ල වෙන්නේ. එතකොට අතෙන් වාසියක් යනවා. අපිටත් එනවා දැන් අපි පොඩ්ඩක් උඩට ඇවිල්ලා දිනවනේ. එතකොට තියෙන පාලනය පරාද කරන්න ඉක්මනින් තෝරගන්නේ ඊළඟ ශක්තිමත් බලවේගය ඡන්ද පදනම. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයාට එක්තරා වාසියක් යනවා. ඒක වළක්වන්න බෑ. ඔච්චර සංකීර්ණ කාරණාවකට නොගොස් අපි මතු පිටින් බැලුවම තේරෙන දේ ජනතා විමුක්ති පෙරමුණ කෙරෙහි ජනතාව තුල තිබිච්ච විශ්වාසය අඩු වෙලා කියන එක නෙමෙයිද? නෑ. විශ්වාසය ප්‍රශ්න නෙමෙයි තියෙන්නේ. ඒ කියන්නේ විශ්වාසය අඩු වෙන්න කාරණයක් නෑ. මොකක් කියන්නේ? විශ්වාස කරන්න කාරණයක් තිබ්බද? විශ්වාස කරන්න කාරණයක් හදන්නේ නැතිකොට නෑ මෙහෙමයි. ඒ කියන්නේ විශ්වාස කරන්න කාරණා ඕන තරම් තියෙනවා. ඕනනම් අපිට එකින් එක කතා කරන්න පුළුවන්. මෙතන තියෙන්නේ විශ්වාසය නෙමෙයි. මෙතන දේශපාලනයක් තියෙනවා. දේශපාලන යථාර්ථයක් තියෙනවනේ. හරි. ඒ කියන්නේ ඒක ඒ කියන්නේ ජනවාරි 8 වෙනිදා පරාද කරපු මහින්ද රාජපක්ෂ නැවතත් බලයට එනවයි කියන එක ඒ පරාද කරන්න මැදිහත් වෙච්ච බලවේග වලට මාරාන්තිකයි. දැන් අපි තුමුකෝ ජනවාරි 8න් පස්සේ ක්‍රියාත්මක වුණ අපි තුමු පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාසිය කියලා අපි ගමුකෝ. ඒකට අපි තුමු සරල උදාහරණ. ඒකට මැදිහත් වෙච්ච නිලධාරීන් ඒ වෙනුවෙන් කටයුතු කරන අය කිව්වත්නේ අපි බලයට ඇවිල්ලා මේගොල්ලන්ව මොකද මේ ගල් ගහලා මරනවා වගේ කතා කිව්වනේ. ඒ කතාව නෙමෙයි මම මේ ගන්නෙ. එතකොට සෑම සියලු ශේෂ්ත්‍රයකම මහින්ද රාජපක්ෂ මහත්තයාව ජනවාරි 8 පරාද කරන්න මැදිහත් වෙච්ච බලවේගවලට ඔහු නැවත බලයට එවි කියන බයක් ඇති වෙනවා. ඉතින් අපිට ඡන්ද දෙන්නේ නේ ගොඩෙන්නේ. මහින්ද රාජපක්ෂ මහත්තයා ගොඩෙන් නෙමෙයිනේ. අපිට ඡන්ද දෙන්න ඕන ජනවාරි 8 වෙනකොට මහින්දට විරුද්ධව පෙළගැහිච්ච බලවේගය ඇතුලේ. එතකොට ඒ බලවේගයේ සිටින ජනතාව ඔබට පක්ෂයට ඡන්ද දුන්නත් එකයි එක්සත් ජාතික පක්ෂයට ඡන්ද දුන්නත් එකයි වගේ අදහසකට ඇවිල්ලාද? නෑ. එහෙනම් ඡන්ද එහෙම ලැබෙන්නේ නැහැ. ඒක තමයි. දැන් එහෙම ලැබෙන්නේ නැහැ. දැන් ඔබතුමන්ලාගේ පක්ෂයට ඔබේ පක්ෂය පවත්වපු සමුළුවට මහා සම්මේලනයට රාජ්‍ය මාධ්‍යෙන් ඒක සජීවීව විකාශය කරනවා. එහෙම ප්‍රචාරණ කටයුත්තක් සඳහා අවස්ථාව ලබා දෙන. එතකොට ඇත්තටම ජනතාවට හිතෙන්න බැරිද එක්සත් ජාතික පක්ෂය මොකද ජනතා විමුක්ති පෙරමුණ මොකද මේ තියෙන තත්ත්වෙ උඩ කියලා? එහෙනම් ඉතින් එහෙම තර්කයක් හදුවොත් අපිට දෙන්න බෑ. එහෙම දීලා නැහනේ. එක්සත් ජාතික පක්ෂයට දීලා නේ තියෙන්නේ. ඔබතුමාම කියන විදිහට ඔබතුමන්ලට එන්න තිබිච්ච ඡන්දත් ගිහිල්ලා එක්සත් ජාතික පක්ෂයටනේ වැටලා තියෙන්නේ. ඔව් ඒ අරක තමයි සාධකී. ඒක හරි සරලයි. ඒ මහා ප්‍රාණයක් නෑ. වාට උනත් තේරෙන්නේ නෑ. ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ ජයග්‍රහණය කිරීම ජනවාරි 8 වෙනිදා වෙච්ච පෙරළිය මුළුමනින්ම ආපස්සට හැරවීමක් කියන දේශපාලන තර්කයකට එනවනේ ඒ බලවේගෙ. ඒතර ඒගොල්ලන්ට අපිට ඡන්ද දීලා මහින්ද පරද්දන්න බෑ. සරත් පොන්සේක මහත්තයාට ඡන්ද දීලා මහින්ද පරද්දන්න බෑ. ඒතර ප්‍රථම රාජකාරිය කරගන්නට අමතක නොකරන්න. අඳිල්ලන්න ඕන. හෙළ උරුමය වගේ. එතකොට මහින්ද පරද්දන්න අලියට ගහලා අපිව දිනවන්න ඕන මනාපෙකුත් ගන්න පුළුවන්.
නමුත් අපේ දේශපාලනේ මන්ත්‍රීකම් වැඩි කර ගැනීමම නෙමෙයි. තවත් දේවල් අපිට තියෙනවා. ඒක ක්‍රමයක්. එහෙම නැත්නම් තිබුණු අනිත් ක්‍රමය තමයි අපි කියන්න ඕන ජනතාවට මේ මොකද්ද? මහින්ද පරද්දන්න ඡන්ද පාවිච්චි කරන්න අපිට ඡන්ද දෙන්න අපි කොහොමත් මහින්දගේ ආණ්ඩුවක් හදන්නේ. මහින්ද එහෙම බලයට එන තත්ත්වයක් ඇති වුණොත් එහෙනම් අපි UMP එකත් එක්ක එකතු වෙලා ආණ්ඩුවක් හදනවා කියනවා. ඒ බය නැති කරන්න නේද? හරි. නමුත් අපි එහෙම කිව්වෙත් නැහැ. අපි එහෙම කිව්වෙත් නැහැ. දැන් ඇත්තටම තව මන්ත්‍රීකම් 7ක් 8ක් අපිට ආවනම් මහින්ද දිනනවා. සජ්ජාතික පක්ෂයට ඡන්ද දීපු ඡන්දදායකින්ගෙන් අපි හිතමු ඒ අතර ඉන්නවනේ සජ්ජාතික පක්ෂයේ නොවන ඡන්දදායකයෝ. පාවෙන ඡන්ද කියමුකෝ. ඒ ඡන්දදායකයෝ අපිට තව මන්ත්‍රීකම් 7ක් 8ක් දෙන්න අපිට ඡන්ද ගැහුවනම් නිසකවම මහින්ද දිනනවා. ඒ කියන්නේ ඕක හරියට තෝරලා දිනනවා. යනුව ඔබතුමන්ලට ඡන්දය ලබා නොදීමෙන් ජනතාව කරලා තියෙන ඔබතුමන්ලා අපේක්ෂා කරපු දෙයමයි. ඔව් පළවෙනි දෙන්නේ මහින්ද පරාද කරන්නේ. ඒක අපෙත් දෙයි. ඒ ඡන්දදායකයාගේ දෙයි. දැන් හිතන්න අපිට තව മന്ത്രി සංඛ්‍යාවක් එහෙම ඇවිල්ලා මහින්ද දිනුවා කියලා පොතකට ගමු. එහෙනම් අද මොකද්ද අපිට කියන්නේ? අද කියන්නේ JVP එක වෙනම ඡන්ද ඉල්ලලා ඡන්ද කඩලා ආපහු මහින්ද වලට ගෙනාවා කියලා. ඒක අපිට බරපතල විවේචනයක් අපි ආපු දේශපාලනෙත් එක්ක. හරි. දැන් අපිට මහින්ද පරද්දන්න කියලා UMP එකට අලියට කතරේ ගැහුවත් ඒ බලවේගය අපිත් එක්ක සතුරු නෑ. ඒ බලවේගය අපිත් එක්ක සතුරු නෑ. ඒ බලවේගයෙන් මං කියන්නේ එක්සත් ජාතික පාක්ෂික නෙමෙයි. එක්සත් ජාතික පක්ෂයට ඔය නෝට ඡන්ද ලක්ෂ 25ක් තියෙන්නේ නැති. හැබැයි ඡන්ද ලක්ෂ 50ක් වගේ ප්‍රමාණයකට මේක ගිහිල්ලා තියෙනවා. ඒ UMP ඡන්දම නෙමෙයි. UMP ඡන්දම නෙමෙයි. ඒ බලවේගය එක්ක අපි ආවේ දිකට.